Hello hello ළමයි, welcome back to my YouTube channel. ඔන්න ඉතින් කාලෙකට පස්සේ මගේ channel එකට එකතු වුණ ඔයාලව ආදරෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද මම මේ යන්නේ කොටුවට. මා යාළුවයි දෙන්නම කොටුවට ඇවිල්ලා මං දැන් මේ ඉන්නේ එයා ATM එකෙන් සල්ලි අරගෙන එනකන්. අපි අද මේ යන්නේ අපේ ඇසයින්මන්ට් එකට ඕන වෙන බඩු ටිකක් අරගන්න. මෙන්න මේ රබර් ෂීට් වලින් හෙඩ් රෙස්ට් එකක් හදන එක තමයි අපිට තියෙන ඇසයින්මන්ට් එක. ඉතින් රබර් ෂීට් එකත් අරගත්තට පස්සේ අපි මේ ආවේ අපිට ඕන තීන්ත ටික අරගන්න. මමයි මගේ යාළුවෝයි ඔක්කොම එකම පාටක් ගන්න ඩිසයිඩ් කරපු නිසා අපි රතු පාටින් අපි හැමෝටම තීන්ත ගත්තා. අපි අනිත් යාළුවෝ තව බඩු ටිකක් ගන්නකම් මමයි යාළුවයි ඉතින් රතු පල්ලි ඉස්සරහට වෙලා මෙන්න මෙහෙම හිටියා. මහන්සි පේනවනේ බඩු අරගෙන හරිම මහන්සි. අපිට මහන්සි වුණාට මෙන්න මෙයා නම් එයාට මල් හදන්න ඕන බඩු වගයක් ගන්න ගමන් තමයි ඉන්නේ. ඔන්න ඉතින් එනවා කිව්ව අනිත් යාළුවා එනකල් තමයි අපි මේ බලාගෙන ඉන්නේ. ඔන්න ඉතින් අවසානයේ ඒ දෙන්නත් ආවා. මෙන්න මෙයාලා නිසා තමයි අපිට බලාගෙන ඉන්න සිද්ධ වුණේ ඉතින්. මේ කට්ටියත් ආවට පස්සේ අපි ගියා තෝඩු ගන්න. අවසාන වතාවට මං මගේ වොලට් එක දැක්කේ මෙන්න මේ වෙලාවෙදි. මොකද කොටුවේදි මගේ වොලට් එක නැති වුණා. ඊට පස්සේ ඉතින් මොන වීඩියෝද? අතේ සතේ නැතුව ID card එකක්වත් නැතුව යාළුවගෙන් සල්ලි ඉල්ලන් මං ගෙදර එන්න ආවා. එහෙනම් ළමයි අදට ගිහිල්ලා එන්නම්. Thanks for watching. තවත් වීඩියෝ එකකින් හමු වෙමු. Bye bye.